හායි ළමයි සුබ දවසක්. ඔන්න අපි බලමු අපිත් එක්ක සමන් දේවාලේ ගිය තෂී බබාගේ අමුත්තා කවුද කියලා. ඉතින් ඔන්න අක්කයි මල්ලියි සෙල්ලම් කර කර ඉන්නවා දේවාලේ. ඔයාලා මේ වීඩියෝ ක්ලිප් එක කලින් බලන්නත් ඇති. මං චූටි වීඩියෝ ක්ලිප් එකක් දැම්මා එදා. ඉතින් තෂී බබා කරන කරන ඒවා තමයි එයාගේ මල්ලිත් කරන්නේ. තෂී බබා ඇවිදින් යන්න ඕනි කිව්වොත් එයාටත් යන්න ඕනි. ඔයා ඉතින් එතකොට එයා චුට්ට චුට්ට තමයි ඇවිද්දේ. දැන් නම් පොඩ්ඩක් එයා හොඳට ඇවිදිනවා. තාම අවුරුද්දයි මාස 4ක් නිසා. මේ ඔන්න ඉන්නවා එයාගේ අමුත්තා. එයා වඩාගෙන ඉන්නේ එයා. බලන්නකෝ. ඔන්න ඉන්නවා එයාව වඩාගෙන. එයා තමයි එයාගේ අමුත්තා. ඉතින් එයා යන යන හැම තැනම එයාව අරගෙන යනවා. එයාට හරි දුකයි එයාව දාලා යන්න. ඉතින් එයා යන යන තැන එයාව අරගෙන එක් කරගෙන තමයි යන්නේ. එයාට ඇඳුම් අන්දන්න ඕනි. එයා කරන කරන හැම දේම එයාට කරන්න ඕනි. ඉතින් එයාට බත් කවනවා, නාවනවා, හරිම ආදරෙයි. ඉතින් එදා කොහොම හරි එයාවත් එක් කරගෙන අපි දේවාලේ ගියා.